හැලෝ ඉතින් කොහමද? අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාගේ ලැප්ටොප් එකේ හරි කම්පියුටර් හරි ඔයා කනෙක්ට් වෙලා තියෙන ඔයාගේ රවුටර් එක Wi-Fi එක ඔයාට ඒකේ පාස්වර්ඩ් එක මතක නැහැ. හැබැයි ඔයාගේ ලැප්ටොප් එකේ හරි කම්පියුටර් හරි කනෙක්ට් වෙලා තියෙන්නේ. ඔයාට දැන් ඒක කනෙක්ට් කරගන්න නම් ෆෝන් එකට. හැබැයි ඔයා පාස්වර්ඩ් එක දන්නේ නැහැ. එතකොට ඔයා කොහොමද ඔයාගේ කනෙක්ෂන් කියන්නේ කනෙක්ට් වෙලා තියෙන ලැප්ටොප් එකෙන් හරි කම්පියුටර් එකෙන් හරි ඔයාට අවශ්‍ය ඒ රවුටරේ පාස්වර්ඩ් එක දැනගන්න කොහොමද කියලා තමයි අද මම කියලා දෙන්න යන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේක තමයි මගේ channel එක Tech Daily. අලුතෙන් පටන් ගත්තේ. subscribers 6ක් ඉන්නවා. වීඩියෝ එකක් දාලා තියෙනවා. ඔයාලට ඒක දිහා බලන්න පුළුවන්. playlist වලට ගියාට පස්සේ IT අයට දාලා තියෙන වීඩියෝ දෙකක්. ඔයා IT කරන කෙනෙක් නම් ගිහලා බලන්න පුළුවන්. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඉස්සෙල්ලාම ඔයාගේ Windows මොකක් තිබ්බත් අවුලක් නැහැ. මම මේ කියන්නේ Mac එකයි මේක බලන්න එපා. Windows එක විතරක් බලන්න. Windows එක start එකට ගිහිල්ලා control panel ගහන්න. control කියලා ගහුව ගමන් පෙන්නනවා. අන්නේ click කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙහෙම එයි. මෙහෙම ආවේ නැත්තම් සමහරකට ඔයාලට මෙහෙම වෙන්නේ. මෙහෙම වෙන්නේ. මෙහෙම නැත්තම් ඔයාලට මෙන්න මේ විදිහට වෙන්නයි. ඔය මොන විදිහට පෙන්නුවත් network and sharing center එකක් තියෙනවා. අන්න ඒක තමයි අපිට ඕනේ. හිතන්න මෙහෙම වෙන්න කෙනෙක් කියලා. ඔයා මෙන්න මේක ක්ලික් කරන්න. network and internet කියලා. මෙහෙම පෙනෙන කෙනෙක් හිතන්න. එහෙම කෙනෙක්ට network and sharing set දෙන්න. එතකොට මෙහෙම පෙනෙන කෙනෙක්ටත් network and sharing set දෙන්න. දැන් හිතන්න ගොඩක් අයට පෙන්නන්න ඕනේ මෙහෙම. මොකද default එන්නේ මෙහෙම. මෙහෙම පෙන්න කෙනෙක් නම් ඔයා network and internet දෙන්න. එහෙම දුන්නාට පස්සේ ඔයාලට පෙන්නනවා view network status and task කියලා. අනේ ක්ලික් කරන්න. දැන් ඔයාට මෙතන පෙන්නන්නේ ඔයා කනෙක්ට් වෙලා ඉන්න Wi-Fi එකේ නම. දැන් මගේ Wi-Fi එකේ නම techdaily.lk. ඔයාට අවශ්‍ය කියනවා දැන් ඔයාට බලා ගන්න ඕන පාස්වර්ඩ් එක තියෙන Wi-Fi එක ඔයා කනෙක්ට් කරලා තියන්න ඕන. දැන් මෙතන මම මේක උඩ ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඔයාට මෙහෙම වෙන්නවා. ආයතන wireless properties කියන එක උඩ ක්ලික් කරන එක පාරක්. ඊට පස්සේ ඔයා මෙතන security යන්න. ඊට පස්සේ ඔයාට මෙතන show characters කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. එතකොට මෙන්න මේ පෙන්නන්නේ password එක. දැන් ඔයාට මේ password එක අරගෙන ඔයාගේ phone එකේ හරි tab එකේ හරි ඔයාට මේ Wi-Fi එක connect කරගන්න ඕන device එක ඔයාට මේ password එක ගහලා connect කරගන්න පුළුවන්. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බිය